පුතාලා හැමෝම ස්ටඩි විත් මාෂි YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. ඉතින් මම කලින් වීඩියෝ එකේදී දුවල පුතාලට කියලා දුන්නා ඇයි අපි මේ HTML use කරන්නේ? ඒ වගේම HTML කියන්නේ මොන වගේ language එකක්ද? ඒ කියන්නේ markup language එකක්ද? එහෙම නැත්නම් programming language එකක්ද කියලා. ඉතින් මගේ introduction video එක බලලා ඉවර දුවල පුතාලට පුළුවන් අද මගේ වීඩියෝ එකෙන් මම උගන්වන HTML වල තියෙන requirements මොනවාද කියලා අඳුරගන්න. එතකොට අපි බලමු දුවල පුතාලා මොනවාද HTML ඉගෙන ගන්න කලින් අපි ළඟ අනිවාර්යයෙන්ම තියෙන්න ඕන requirements කියලා. එතකොට මේ වගේ questions දුවල පුතාලාගෙන් O level වලට අහන්න පුළුවන්. එතකොට ඒගොල්ලන් අහන්න පුළුවන් දුවල පුතාලා what are the requirements you need when developing a website with HTML? එතකොට දරුවනේ මේ වගේ question එකකට answer කරන්න නම් ඔයාලා දැනගන්න ඕනේ මොනවාද අපි HTML වලදී HTML කෝඩ් කරන්න කලින් අපි ළඟ තියෙන්න ඕනේ දේවල්. ඉතින් අපි බලමු මොනවාද HTML වල requirements කියලා. ඉතින් දුවලා පුතාලා HTML වලින් වෙබ්සයිට් එකක් ඩෙවලොප් කරන්න ඔයාලට mainly requirements දෙකක් ඕන වෙනවා. පළවෙනිම එක්කෙනා තමයි text editor එක. text editor එකක් කියන්නේ දරුවනේ අපේ HTML කෝඩ් එක ලියන්න සුදුසු තැනක්. එක්සැම්පල් එකක් විතර ගත්තොත් ඔයාලට මොකක් හරි letter එකක් type කරන්න ඕන නම් ඔයගොල්ලෝ Microsoft Word වගේ දෙයක් පාවිච්චි කරනවා. ඒ වගේ තමයි HTML කෝඩ් එකත් ලියන්න තැනක් අපිට අවශ්‍ය වෙනවා. අන්න ඒ දෙයට අපිට පුළුවන් කැමති text editor එකක් පාවිච්චි කරන්න. එතකොට Windows operating system එක පාවිච්චි කරන දරුවන්ට පුළුවන් ඔයාලා ගාව freely install වෙලා එන notepad එක පාවිච්චි කරන්න. එතකොට ඔයාලට පුළුවන් search bar එකට ගිහිල්ලා notepad කියලා type කරන්න. ඔයාලගේ computer එකේ notepad එක install වෙලා තියෙනවා නම් මේ විදිහට notepad කියන application එක appear වේ. ඊට අමතරව දරුවනේ ඔයාලට පුළුවන් notepad++ කියන application එකත් HTML කෝඩ් කරන්න text editor එකක් විදිහට පාවිච්චි කරන්න. එතකොට එයාවත් අපිට search bar එකෙන් notepad++ කියලා ගහපු ගමන් මේ විදිහට පෙන්නනවා. එතකොට මේ application එකත් ඔයාලට පුළුවන් open කරලා බලන්න. එතකොට ඔයගලන්ට මෙන්න මේ වගේ interface එකක් එයි. මෙතන මම type කරගත්තු sample code එකක් මේ වගේ codes type කරන්න කොහොමද කියලා මම ඔයගලන්ට ඉස්සරහ videos වලදී කියලා දෙන්නම්. මීට අමතරව දරුවනේ internet එකේ ඔයගලන්ට download කරගන්න පුළුවන් free text editors තියෙනවා. ඒ අතරින් මම recommend කරන තවත් text editor එකක් තමයි Sublime Text කියලා කියන්නේ. ඒකට ඔයගලන්ට පුළුවන් Google ගිහිල්ලා Sublime Text කියලා search කරන්න. එතකොට මෙන්න මේ තියෙන sublimetext.com කියන එකෙන් ඔයාලට පුළුවන් ඔයාලගේ computer එකට මෙන්න මේ software එක freely download කරගන්න. එතකොට මම දැනටමත් මගේ computer එකට Sublime Text already download කරගෙන තියෙනවා. මම search bar එකෙන් Sublime Text කියලා type කරපු ගමන් මේ application එක මෙහෙම appear වෙනවා. එතකොට මේ තියෙන්නේ මගේ Sublime Text වල තියෙන interface එක. හරි. ඉතින් දරුවනේ ඔයාලා තාම මේ HTML කියන දෙයට අලුත් නිසා මම suggest කරනවා ඔයාලා හැමෝටම Notepad application එක ඔයගලගේ codes type කරද්දි පාවිච්චි කරන්න කියලා. ඔයාලා මේවත් එක්ක ටිකක් familiar වුණාට පස්සේ ඔයගලන්ට පුළුවන් Notepad++ එහෙමත් නැත්නම් Sublime Text වලින් ඔයාලගේ codes type කරගන්න. එතකොට මේ text editor එක තමයි දරුවනේ අපේ පළවෙනිම requirement එක. ඒ කියන්නේ අපේ input එක enter කරන්න අපි මේ text editors පාවිච්චි කරනවා. ඊළඟට අපේ output එක බලන්න. ඒ කියන්නේ අපි හදන website එක මොන වගේද කියලා check කරගන්න අපිට web browser එකක් ඕන වෙනවා. මෙතනදී ඔයාලට පුළුවන් Google Chrome, Microsoft Edge, එහෙමත් නැත්නම් Opera, Mozilla Firefox මේ කියන ඕනම web browser එකක් ඔයාලට පුළුවන් ඔයාලගේ හදපු website එක view කරන්න පාවිච්චි කරන්න. එතකොට මම මගේ codes වල output එක බලන්න සුපුරුදු විදිහට Google Chrome එක පාවිච්චි කරනවා. හැබැයි මම ඔයගලන්ට ඉස්සරහ වීඩියෝ වලදී කියලා දෙන්නම් කොහොමද Google Chrome එකකින් සහ
Microsoft Edge කියන දෙකෙන්ම ඔයාලගේ වෙබ්සයිට්ස් වේව් කරන්න කියලා. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු මොනවාද අපේ මේ HTML වල එන මේ ස්පෙෂල් ටැග්ස් කියලා. ඉතින් අපි අලුත් වීඩියෝ එකක් එක්ක ලබන සතියේත් හම්බෙමු. පුතාලා හැමෝටම සුබ දවසක්.